අද අපි කතා කරන්නේ ඔයාලගේ ෆෝන් එකට ටැබ් එකට යූස් කරන්න පුළුවන් වෙන විදිහේ ටච් පෙන් එකක් කොහොමද ගෙදරදීම ලේසියෙන්ම හදාගන්න කියලා. අපිට මේකට ගෙදරදී හොයාගන්න පුළුවන් වන පොඩි දේවල් ටිකක් ඕන වෙනවා. ඉතින් ඉස්සෙල්ලාම පැටික්නම් පෑනක් කඹ හෝ වෙනත් කම්බි කතුරක් අඬුවක් ඩබල් ටේප් ඉදිකටුවක් හෝ හැල්පෙනිත්තක් වැනි තිමුදුලක් සහිත දෙයක් අපිට ඕන වෙනවා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ පැටික්නම් එක ඇතුලේ තියෙන තින්ත සහිත බටේ ඉවත් කරන එක. මොකද ඒක අපිට මේ වැඩේට අනවශ්‍ය දෙයක්. ඉතින් අපි මේ විදිහට ඉස්සෙල්ලාම එක අයින් කරගන්නවා. ඊට පස්සේ අර අපි ගත්ත අල්පෙනිත්ත හෝ ඉදිකටුව භාවිත කරලා මේ පෙන්නපු විදිහට ගොඩාක් සිදුරක් හදාගන්නවා. අපිට පුළුවන් රත් කරලා වූ විදලා ඒ සිදුර හදාගන්න. ඊට පස්සේ අපේ තම කම්බිය මේ ආකාරයට මේ පැටික්නම් එක තුලට දාගන්න ඕන. මෙතනදී ඔයාලා තම කම්බිය පාවිච්චි කරනවා නම් මතක ඇතුව තම කම්බියේ තියෙන වටේ තියෙන ආවරණයක් ඉන්සුලේෂන් එක අන්නේ ඉන්සුලේෂන් එක ඉවත් කරගන්න මතක තියාගන්න ඕනේ. මොකද ඒක තිබුණොත් අපේ වැඩේ සාර්ථක නැහැ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේ තුඩට තම කම්බිය හෝ ඔයාලා පාවිච්චි කරන කම්බිය සම්බන්ධ වෙන විදිහට මෙන්න මේ ආකාරයට හොතා ගන්න ඕනේ. අනිවාර්යෙන් මේ තුඩත් එක්ක තම කම්බිය සම්බන්ධ වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට මේක ඇතුළට දාගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි ගත්ත ඩබල් ටේප් පාවිච්චි කරලා මේ තම කම්බිය අපේ පැටික්නම් එකට අවතා ගන්න ඕනේ. මේ වීඩියෝ එකේ අන්තිමට මම ඔයාලට බෝනස් ටිප් එකක් විදිහට මීටත් වඩා ලේසියෙන් බොහොම සරලව ටච් පෙන් එකක් හදාගන්න හැටි කියලා දෙන්න. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකල් බලන්න. ඒකත් ඔයාලට දැනගන්න පුළුවන්.
හරි දැන් මෙන්න මේ විදිහට අපිට මේ ටච් පෙන් එක හදාගන්න පුළුවන්. ඉතාමත් ලේසියෙන් සරලව මේක හදාගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ ටච් පෙන් එක පාවිච්චි කරන්නේ. අපිට මේකට ඕන වෙනවා පොඩි වතුර ප්‍රමාණයක්. ඉස්සෙල්ලාම අපි මේ තුඩ ගොඩක් තෙත් වෙන විදිහට නෙමෙයි සාමාන්‍ය තෙත් වෙන විදිහට පොදව ගන්න ඕන. ඒකට පොඩ්ඩක් වතුර වාචනයක් පාවිච්චි කරලා පොඩි වතුර ප්‍රමාණයක් ගත්තා නම් හොඳටම සෑහෙනවා. දැන් මෙන්න මේ ආකාරයට අපිට පුළුවන් අපේ ටච් පෙන් එක පාවිච්චි කරලා අපේ ෆෝන් එකේ ටැබ් එකේ වගේ දේවල් වල අපිට අවශ්‍ය සියලුම දේවල් කරගන්න. මතක තියාගන්න ඕන මේ ටච් පෙන් එක අල්ලනකොට තම කම්බිය වගේ ඇඟිලි වලින් ස්පර්ශ වෙන්න ඕන. නැත්තම් මේක වැඩ කරන්නේ නැහැ. ඒ වගේම අර තුඩේ තෙත සහිත භාගයක් අනිවාර්යෙන් තියෙනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි බෝනස් ටිප් එකක්. ඉතල මහන්සි වෙන්නේ නැතුව තමයි ලේසියෙන්ම මේ ටච් පෙන් එකක් හදාගන්න විදිය. මේකට අපිට ඕන වෙනවා ඒක ගෙදරින් හොයාගන්න පුළුවන් කොටන් බඩ් එකක්. ඒක අපි මෙන්න මේ විදිහට ඒක වටේ පොඩි කම්බි කැල්ලක් පුතා ගන්නවා. ඉතින් සරලයි. විනාඩි දෙකක් යන්නෙත් නෑ මේක හදාගන්න. දැන් මේකත් අර ඉස්සෙල්ලා වගේම වතුර පුඟවලා අපිට පුළුවන් ටච් පෙන් එකක් විදිහට පාවිච්චි කරන්න. මේක ඔයාලට පොඩි බෝනස් ටිප් එකක්. ඉස්සෙල්ලා වගේ මහන්සි වෙන්න ඕනේ නෑ. එච්චර දෙයක් කරන්නත් නෑ. මේකෙදි ඔයාලා මේ කම්බි කැල්ල අතින් ස්පර්ශ කරන්න මතක කරන්න එපා. හරි එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් තවත් ඔයාලට බලන්න ඕන නම් channel එක subscribe කරලා bell button එක අතවල තියාගන්න. ඒකට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ලබා ගන්න පුළුවන්.